මේ අනුග්‍රාහක දායකත්වය වෙනස් කරනවා ජීවන වෙනසක බැඳීම සමගින් යුනියන් ඇෂුරන්ස් ඉස්තමෝල්ට් ප්ලස් ඕට්ස් තුනියත් සමගින් ප්‍රබෝධමත් දිවියක් from Nestle සම අනුග්‍රහය Enchanter the fragrance of French romance සිත පිරුණා අද සෙනෙහස දැනුණා සිත පිරුණා අද සෙනෙහස දැනුණා සුසුම් නිවේ වාසනාව පාවෙලා ගියා නියරී පිය නගලා මැණිකේ ඔබ දුර එනවා දැකලා වෙහස නිවි සිත පිරුණා අද සෙනෙහස දැනුණා සිත පිරුණා අද සෙනෙහස දැනුණා සුසුසුම් නිවේ වාසනාව පාවෙලා ගියා නියරී පිය නගලා මැණිකේ ඔබ දුර එනවා දැකලා වෙහස නිවි සිත පිරුණා අද සෙනෙහස දැනුණා සිත පිරුණා අද සෙනෙහස දැනුණා සිත පිරුණා හද සෙනෙහස දැනුණා සිකුරාදා රාත්‍රියට මිහිර රැගෙන මිහිර සිරිතිලක අයිබන් ප්‍රේහිතවතුනි මේ ශ්‍රී ලංකේය ටෙලිවිෂන් බලාපොරොත්තුව chat and music මෙතන සිට පැය දෙකක් අපිට ඔබත් එක්ක රැඳෙන්නට ඉඩ අවසර ලැබෙනවා පටන් ගන්නම කියන්න ඕනේ තවමත් වැසි සහිත කාලගුණික තත්ත්වයක් තිබෙන්නේ දින කිහිපයක සිට අද හැලෙන අනෝරා වැසි නිසා සාමාන්‍ය ජන ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් වෙලා තිබෙනවා බොහෝ දෙනෙකු පීඩාවට පත් වෙලා තිබෙනවා මරණ සැලකිය යුතු ප්‍රමාණයක් වාර්තා වෙලා තිබෙනවා ඉතින් ඒ මිය පරලෝකීය පවුලලයිගේ පවුල්වලට අපේ සාතිශය සංවේගය පළ කරන්න අවශ්‍යයි ඒ වගේම විපතට පත් ජනතාවට එක්මනින් තමන්ගේ ජීවිතය රත්නපත් කර ගැනීමට ඉඩ අවකාශ ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා ප්‍රේතවතුනේ මෙතන සිට අපි පැය දෙකක් ඔබත් එක්ක ගත කරනවා බලය ජවයේ ශක්තිය නෙස්ටමොන්ට් අපිත් එක්ක ඉන්නවා ඒ වගේම එන්චාන්ටර් යුවතියන්ගේ සුන්දරත්වයට මෙන්ම පෞරුෂත්වයට ජාත්‍යන්තර පිළිගත් වෙළඳ සන්නාමයක් ඔබට පුළුවන් බොඩි ලෝෂන් පර්ෆියුම් ටැල්ක් ඩියුට්‍රන් විදියට ලබා ගන්න ප්‍රංශාභාෂයනුයි එන්චාන්ටර් නිෂ්පාදනය කොට තිබෙන්නේ අපේ හිතවතුන් හිතවතියන් ආරාධිත අමුත්තන් හඳුනා ගන්න වෙලාව පටන් ගනිමු මගේ දකුණු අත පැත්තෙන් අද වැඩසටහන සඳහා සහභාගී සිටිනවා ජ්‍යෙෂ්ඨ ගායන ශිල්පිනී ඒ සංගීත නිපුන් චම්පා කල්හාරි අයිබෝ පළවෙනි ගීතය ගායනා කරේ මිහිර සිරිතිලක අයිබෝ මිහිර
අපේ පරම්පරාවේ අපිට ආඩම්බර වෙන්න පුළුවන් ඉතාම දක්ෂ රංගන ශිල්පියෙක් ඔහුගේ මම හිතන්නේ මීර දෙවනි නාට්‍යනේ බාල සමාගම මේ දිනවල වේදිකා ගත වෙනවා අපි ඒ ගැනත් කතා කරන්න හිතාගෙන තමයි අද වැඩසටහන සඳහා මීරට ආරාධනා කරේ මීර බොහොම දක්ෂ රංගන ශිල්පියෙක් අධ්‍යක්ෂවරයෙක් ඒ වගේම හොඳ තිරපිටපත් රචකයෙක් ඉන් පසු අද වැඩසටහන සඳහා අපි ආරාධනා කරේ ලෝචනා ඉමාෂිට අයිබෝන් අලුත් වැඩකට මේ ගියසටේ සංගීත පාමුල සෙනසුරාදා සායිරදරය හතයිතියට අයිබුවන් උදයන්ති අවුරුදු 12ක් අපේ ආපස්සට ගියොත් ඒ වකවානුව ලංකාවේ ගුවන්විදුලි මාධ්‍ය තුල යම් යම් අත්හදා බැලීම් කිරීමට තරුණ කණ්ඩායම් උත්සාහ කළ වකවානුවක්. අපිත් අයිති වෙන්නේ ඒ පරම්පරාවට තමයි. ඒ කාලේ අලුතින් නිවේදකයන් බිහි වුණා, අලුතින් වැඩසටහන් හඳුන්වා දුන්නා. එහෙම හඳුන්වා දුන්න වැඩසටහනක් තිබුණා. අපිට මතක ඇති චරිතයක්, පුද්ගල චරිතයක්. ඔහුට ඒ කියන්නේ මේ ගුවන්විදුලියේ බොහෝ දේවල් කරන්න පහසුයි හඬ පාවිච්චි කළා. මේ රූප මාධ්‍ය වගේ නෙමෙයි. ඔහු හඬ වෙනස් කළා අවුරුදු 12ක් මෙරටේ ශ්‍රාවකයෝ ආමන්ත්‍රණය කරපු ප්‍රබල චරිතයක් තාසන් බාප්පා. දැන් ITN FM ඔස්සේ ඔබට 4-6 පැය දෙකක් වැඩසටහන අහන්න පිළිවන්. ඒ තාසන් බාප්පා දැන් ඉන්නේ ITN FM එක. ඉතින් අද අපි ආරාධනා කරා වැඩසටහනට පොඩ්ඩක් අපිත් එකතු වෙන්න කියලා චතුර විජේරත්න. ආයිබෝන්. ආයිබෝන්. තාසන් බාප්පද චතුරද කියන ආමන්ත්‍රණ දෙක එකක් මට තෝරගන්න සිද්ධ වෙන වැඩසටහනේදී. අපි දැන් ඇවිල්ලා ඉන්නේ චතුර. චතුර. තාසන් ආරූඪ වෙන්න ඕනේ යකට. රායකට. කරගන්න වැඩේ යනවා. බලත ඉස්සරහට යනකොට නේද මීර ඉන්න කට්ටිය ඉන්න. ඒක නිකම් මොක ආරූඪ වෙලා ඉයි. අපේ මොනරි සහයෝගයක් කරනම් අනිවාර්යෙන් කියන්න. චතුර විජයරත්න ඔබට පිළිවන්න තාසන් බාප්පා අහන්න ITN FM ඔස්සේ දිනපතා හවස 4-6 ඒ වෙනුවෙන් ඔබ සූදානම්ින් ඉන්න. ඊට පස්සේ අපේ රටේ සිටින ජ්‍යෙෂ්ඨතම සංගීත ශිල්පියෙක් ගායකයෙක් අපි එකතු කරගන්න අද වැඩසටහන සඳහා ක්‍රිස්ටෝපර් පෝල් මහත්මයා. අයබෝන්. අයබෝන්. අයියේ මට අරක මතක් වෙන්නේ. අර එනකොටම කියන්නේ. පිස්සු පීකුණු. එනකොටම ඒක ඇහෙනවා. හෙද නිලධාරණියක් අය අද වැඩසටහනේ ආරාධිත අතර සුජීවනී මුතු හෙට්ටිගමගේ. මෙන්න ප්‍රේතෝතුනි මගේ මිය සිමඩුල සංගීතයේ මෙහෙයවීම තබ්ලා සහ පර්කෂන් වාදනය විශාරද මනෝජ් පීරිස් දොලක් දින තරුක්ෂ ඔක්ටපැඩ් සුජීව දිසානායක සක්සෆෝන් සමන් විජේසිංහ බේස් ගිටාර් නාරද ජයකොටි බොක්ස් ගිටාර් උපාලි සන්නස්කල වයලින් අනුශාලියනගේ විදුලියෝගන් තිලින තුෂාර මේ 8යි ඒ කියන්නේ සංගීත කණ්ඩායම 8යි ශිල්පීන් 7යි මමයි අපි ඔබ සමග 6-2 මේ ශ්‍රී ලංකේය ටෙලිවිෂන් බලාපොරොත්තුව චැට් ඇන් මියුසික් පුංචි යුද්ධයක් මුළු ගෙදරම එකම සද්දයක් දූලා පුතාලා ලෑස්ති වීලා ඉස්කෝලේ යන්න කලබලේ උදේ ගෙදර පුංචි යුද්ධයක් මුළු ගෙදරම එකම සද්දයක් දූලා පුතාලා ලෑස්ති වීලා ඉස්කෝලේ යන්න කලබලේ අම්මේ ගෞම අන්දවන්නකෝ කොණ්ඩය පීරා ගොතන්නකෝ කවුද මගේ කමිස පොඩි කළේ සපත්තු දෙක කොහෙද විසි කළේ මෙහෙම පුංචි පුංචි රණ්ඩු කෑලි ඉවරයක් නෑ උදේ ගෙදර පුංචි යුද්ධයක් මුළු ගෙදරම එකම සද්දයක් දූලා පුතාලා ලෑස්ති වීලා ඉස්කෝලේ යන්න කලබලේ Thank you.
තිබුණු පෑන දැන්න මෙයා මුණ හෝදලා නැහැ පඩිගිනි නෑ කෑම කන්න බෑ ආද පොත් ගොඩ උස්ස ගන්න බෑ මෙහෙම සද්ද කරලා ගිය පසු පාළුවේ ඉන්න බෑ පුතේ ගෙදර පුච්චි යුද්ධයක් මුළු ගෙදරම එකම සද්දයක් දූලා පුතාලා නැස්ති වීලා ඉස්කෝලේ යන්න කලබලේ ඕදේ ගෙදර පුච්චි යුද්ධයක් මුළු ගෙදරම එකම සද්දයක් දූලා පුතාලා නැස්ති වීලා ඉස්කෝලේ යන්න කලබලේ ඉස්කෝලේ යන්න කලබලේ ඉස්කෝලේ යන්න කලබලේ
කල් හරි මාත්මිය ගීතය ගායනා කළේ. අපි අර විරාමයට කලින් රසවිඳපු ගීතය පොඩ්ඩක් ආපහු ස්මරණය කරමුද? ක්‍රිස්ටොෆර් පෝල් මාත්මිය ගායනා කර ගීතය. දැන් අද මේ නූතන පරම්පරාවේ බොහොම දක්ෂ ගායක ගායිකාවන් ඉන්නවා. හොඳ නිර්මාණ බිහි වෙනවා. ඒ අතර ඇතම් නිර්මාණ තිබෙනවා. ඒක හරියට මේ වාක්‍ය රචනාවකට මෙලඩි එකක් දාලා ඔහේ නිකන් ගායනයක් විදිහට ඉදිරිපත් කරන අවස්ථාවන් වගේ කියලා එම හිතන අවස්ථාත් සහ උදාහරණත් අපිට තියෙනවා. නමුත් දැන් ඔය ගීතය ගත්තම ක්‍රිස්ටොෆර් පෝල් මාත්මිය ගායනා කරපු ගීතය ගත්තම එක මේ උදෑසනකට ඇත්තටම ගෙදරක ළමයි දෙතුන් දෙනෙක් ඉන්න ගෙදරක මොනතර තියෙන කලබලෙ ඈ පෑන් නැති වෙලා පොත්පත් හරියට හොයාගෙන නැහැ දුම් පැලදුම් පොඩි කරගෙන මහා කලගුට්ටියක් කොච්චර වයසයිද ක්‍රිස්ටොෆර් පෝල් මා ඔබතුමාට නෙමෙයි ගීතයට ගීතයට අවුරුදු 35ක් විතර ඇති අවුරුදු 35 කවුද මේ ගීතේ රචකයා සංගීතඥ මේ රචකයා ඇවිල්ලා සිරිල්ලේ සීල විමල තනුව සැපුවේ මහින්ද බණ්ඩාර එතකොට දැන් ඔය ගීතය ඔබතුමාගේ අතට පත් වෙන්නේ කොහොමද දැන් සමහරවිට ගායකයන් ඉල්ලීමක් කරනවා මට මෙන්න මෙහෙම දෙයක් කියලා දෙන්න එහෙම නැත්නම් සමහරවිට ගී පද රචකයා අනුමාන කළා උපකල්පනය කළා එයා ඉදිරිපත් කිරීමක් කරන වෙලාවලුත් තියෙනවා මේ ගීතය කොහොමද කොයි විදිහටද නිර්මාණය වෙන්නේ මේක ඔහුගේ අදහසක් සිරිලේ සීල බීමන මහත්තයාගේ අදහසක් ඒක මට ගෙන්නලා දුන්නා මම කිව්වා මේක හරියට ජනප්‍රිය වෙයි මොකද හැමදාම උදේට ගෙවල් වල තියෙන කලබලෙට මේ සින්දුව ඔබිනවා ඒ හින්දා මේක මම තැටිගත කරුවොත් මේක ප්‍රචාර කරන්න හරියු ජනප්‍රිය වෙයි කියලා මම කිව්වා පස්සේ ඌගෙන් මට මේ සින්දුව ලැබුණා මම හිතන්නකෝ ගුවන්විදුලි මාධ්‍ය ඔස්සේ වගේ ගීතයක් උදේකට ඇහෙනකොට මොනතරම් මිහිරියාවක් තියෙනවද දැන් ඒ වගේ මේ හොඳ මිහිරියාවක් හොඳ රසස්වාදයක් හොඳ වින්දනයක් වෙනුවෙන් තමයි ITN FM රෑ හවස 4 6 පැය දෙක වෙන් කළා තියෙන්නේ තාසන බාප්පට. ඔය තාසන බාප්පගේ විවිධ සෙග්මන්ට් තියෙනවා විවිධ කොටස් තියෙනවා. ඒක එකක් තමයි මේ පුද්ගල නම් හැදුණු විදිය. මෙහෙර කැමතිද නිකන් මේ වගේ අවස්ථාවක් අපි තාසන බාප්පට දීලා මම දන්නවා ඔබ කැමති ඕනම කෙනෙක් අපිට තෝරගන්න පුළුවන්. ඒ නම් හැදිච්ච විදිය අහමු විදියට තෝරගන්න කවුරු හරි තුන් දෙනෙක් අපිට අහම විදියට ඔයාම තමයි ඉස්සෙල්ලම අහුවෙන්නේ නේද ඒ කරදර කරන කෙනා නිකන් අහුවෙනවා නිකන් තාසන් බාප්පා ඉතින් එන්න ඕනේ ඇඟට එතකොට තමයි මේ එන්නේ මම පොඩ්ඩ තාසන් බාප්පගේ හඬට යනකොට පොඩ්ඩක් මම පොඩ්ඩක් වහගන්න නැත්තම් බෑ මොකද අනිත් එක තමයි මම කියන්න ඕනේ තාසන් බාප්පා ප්‍රිය කරන ඔබ සියලු දෙනා මා දැකීමෙන් තාසන් බාප්පාව ඕ ඒක එපා කරගන්න එපා මොකද මේ තාසන් බාප්පා කියන වෙනම චරිතයක් මේ මම චතුර ඒක වෙනයි ඒ නිසා මේ ඒකට බාධාවක් කරගන්නත් එපා මේ මගේ මේ ස්වරූපය දැකීම මොකද තාසන් බාප්පා මමත් ප්‍රිය කරන චරිතයක් මේ දැන් නමේ තේරුමද කියන්න ඕනේ මිහිර කියන නමේ තේරුම ගත්තොත් ඇත්තටම මිහිර කියන්නේ හිර කරන ලද මීයක් වගේ අනන බැන්දර පස්සෙද කලින් බැන්දර පස්සෙ ඔව් ලෝචනා කියන ලෝචනා නෙවෙයි LOCH නෙවෙයි එච් අකුර නැතුව තමයි ඔක තිබිලා තියෙන්නේ ලෝ කණාගේ ලෝකෙම කියනවා ලෝ කණා කියලා තියෙන්නේ උදයන්ටි කියන්නේ ඇත්තට උඩ යන තැනැත්ති කියන එක ඒකේ තියෙන එක ඒක හොඳයි නේද උඩින් යන්නේ ටිකක් ඒක තමයි ගැමුණු මහත්මයම ගත්තම ගැමුණු විජේසුරේ මහත්මයා ගත්තම අපි අනා එතුමටත් හොඳ හැකියාවක් තිබුණා ඒ වගේ හඬ විවිධ හඬ අනුකරණය කරමින් ඉදිරිපත් කිරීම කරන්න. ද තාසන් බාප්පා කියන එහෙම චරිතයක් ආරූඪ කරගන්න චතුරට හොඳ හඬක් තනක සාමාන්‍යයෙන් කතා කරනකොට චතුරට හොඳ පිරිමි හඬක් තියෙනවා. එතකොට එහෙම තියෙද්දී ඇයි ඒ අනුකරණය පැත්තට ගියේ මොකක් හරි අත්හදා බැලීමක් විදිහට පටන් ගත්ත වැඩක්
දිගට ගියාද එහෙම නැත්නම් මේක හිතලම කරපු වැඩක්ද නෑ මේක මේ මේ ඉතාලම අහම්බෙන් සිදු වුණු දෙයක් ඒ කියන්නේ මේ වැඩසටහනකට සූදානම් වෙලා හිටියා ඒ වෙලාවේ තමයි කිව්වේ මේ කටහඬ අපි වෙනස් කරමු කියලා කතා කරද්දී වැඩසටහනට විනාඩි කීපයක් තියෙද්දි නම් පවා යෝජනා වුණේ එහෙම කලින් විනාඩි කීපයකට කලින් ඒක ඇත්තරම මේ අහම්බෙන් සිද්ධ වෙච්ච දෙයක් ඒ වෙලාවේ පාවිච්චි කරපු හඬ තමයි දිගටම ගියේ. ඉතින් ඔය හඬ ගන්නේදී අර වාකිව විදිහට ගුවන් විදුලිය පුංචි කාලේ ඉඳලා මහලා අර ගැමුණු විජේසූරි මහත්මයාලගේ විශේෂයෙන්ම ඔය ඇනස් ලීඩර්ස් මහත්මයාලගේ සමීර රොඩ්රිගෝ මහත්මයාලගේ අර විනෝද සමී ඊයේ දේවල් අහලා ඒව තමයි ඇඟ ඇතුලේ තිබ්බේ පුංචි කාලේ ඉඳලම. ඒ දේ තමයි මම එළියට ගත්තේ මේ චරිතය ඇතුලේ. ඉතින් ඔය චරිතය ගේනකොට ඔය කියපු චරිත හැම එකම මේකේ කොනක හරි කොහේ හරි ගෑවිලා තියෙනවා අනිවාර්යයෙන්ම. टेलीविजन चैट एंड म्यूजिक කඩවත ඉඳලා පෙමිණෙන විටදී ඇය පසයට ගොඩ වැදෝනෝ කිරිවත් ගොඩදී වාළඟ ඇය ඉඳගත්නෝ පැලිය ගොඩදී ඇය පසයින් පැසගත්නෝ මට එපා වෙලා තියෙන්නේ පොඩි ලව් එකක් මේක බස් එකද නැංගා ඉතින් එයා හිටියා බලන්න කිරිපත් පොඩි නැංග පාල පොඩි පහල ගියා ඒ දෙස මාහොරින් බලා ඉඟි පිඟි පෑවෝ රවා පලෝ පුරුවා කියෝ කඩවට ඉන්නෝ පෙමිණින විටේනි ඇය පසේට ගොඩ වැදෝනෝ කිරිවත් ගොඩෙනි දෙකිනි ඔහම යනවා පස්සේගේ දැක පුරුවා කියලා සහගත්ත කෙල්ල පස්සකින් පැහැල යනවා පටෝසෙවෙන් කියපුවා ඇය පස්සෙන් යන විටදී මම අත වෙනුවා ඇය ආපසු හැරි පලා රිලවා කියවා කොටුවේ ඉඳලා මම මගේ